Hi guys, අදත් ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා රික් මයින්ඩ් LK එකකින් ගෙන අලුත් වීඩියෝ එකක්. එහෙනම් අපි බලමු අපි අද මොනවද කතා කරන්න කියලා. අපි අද මම ඔයගලන්ට කියලා දෙනවා ඔයගලන්ට පොඩි ලින්ක් එකක් ෂෙයා කරලා දවසකට $100ට වැඩිය ඉන්කම් එකක් ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මොකද පොඩි ලින්ක් එකක් ෂෙයා කරලා දවසකට $100කට වැඩිය ඉන්කම් එකක් ගන්න පුළුවන් ක්‍රමයක් ගැන මම අද ඔයගලන්ට කියලා දෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක කියලා බලමු. මම සියලු දෙනාටම ආරාධනා කරනවා වීඩියෝ එක වසන්තු පැන්දිසිනේ කියලා. අපි අද කතා කරන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක පිළිබඳව. ඔන්න වෙබ්සයිට් එක thinkme.io. මේ වෙබ්සයිට් එක ගැන. මේ වෙබ්සයිට් එක මොකද කරන්න පුළුවන්? මේ වෙබ්සයිට් එක මොකද්ද කරන්න පුළුවන් කියලා අපි නම් බලමු. මුලින්ම ගන්න ඕනේ අපි මේ සයිට් එකෙන් මේක තියෙන අපේ සයිට් එකෙන් එක බලමු. ඒක ඔයගොල්ලෝ Google එකේ thinkme.io කියලා සර්ච් කරන්න. ඒක ඔයගොල්ලෝ මේ සයිට් එක හොයාගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ ලින්ක් එකක් දාලා තියන්නම්. අපි ඉස්සෙල්ලා මේ සයිට් එක විස්තර බලමු. දැන් මේ සයිට් එක අපි බලමු payment proof. අපි සයිට් එක අපි වැඩ කරන වෙබ්සයිට් එක තෝරගන්න අපි ඉස්සෙල්ලා ඒකේ payment proof බලලා ඉන්න ඕනි. ඒකේ විස්තර ටික බලලා ඉන්න. ඒක අපිට satisfy කරන්න පුළුවන් මේ කොහොම වෙබ්සයිට් එකක් කියලා. ඒ payment proof වල. ඒ payout rate වල. මේ වෙබ්සයිට් එක මොකද කරන්න තියෙන්නේ? මොන මේ වෙබ්සයිට් එකේ payout rates තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ sign up මේක මම ඔයාලන්ට ඩොලර්ස් එක හම්බ වෙන බෝනස් එකක් විදියට මිනිමම් payout එක කියන්නේ අඩුම payout එක ඩොලර් 5කින් තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. 5ක් 3ක් තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක උරන්ට අපි බලමු payment method ගන්න පුළුවන් ඒවා bitcoin ගන්න පුළුවන්, PayPal ගන්න පුළුවන්, Payeer ගන්න පුළුවන්, web money ඒ ඕන එකක් ගන්න පුළුවන්, Skrill ඕන එකක් මේක ගන්න පුළුවන්. මේක මේ කරන්න තියෙන්නේ මේක මොකද වෙබ්සයිට් එකේ මම කිව්වේ නෑනේ වෙබ්සයිට් එක ලින්ක් shortener කරන වෙබ්සයිට් එක. ඔයගොල්ලන් තියෙන්නේ ලින්ක් එක short කරලා ෂෙයා කරලා තමයි මේක ගන්න තියෙන්නේ. දැන් මේ ඔයා ලින්ක් එක මේකෙන් short කරලා ඔයා ඒක Greenland platform එකට ෂෙයා කරොත් දැන් Greenland community 1000ක් මේක ක්ලික් කරොත් ඔයාට $22ක් හම්බ වෙනවා. Greenland මිනිස්සු 1000ක් ෂෙයා කරොත් ක්ලික් කරොත් USA මිනිස්සු 1000ක් ක්ලික් කරොත් $7ක් හම්බ වෙනවා. ඒ වගේ තමයි. මේකේ ඒ වගේ එක එක රටවල මේ දාලා තියෙන්නේ. ඉතාලි මිනිස්සු 1000ක් ක්ලික් කරොත් 1000ක් හම්බ වෙනවා. දැන් ගොඩක් දාගෙන මේක වැඩි මේක බලමු. ඉස්ලෑම් මිනිස්සු වල 6ක්. ඒ වගේ තමයි. මේ ක්ලික් කරන දේ වැඩියෙන්ම මේකේ හම්බෙන්නේ ග්‍රීන්ලන්ඩ්. කියන්නේ ග්‍රීන්ලන්ඩ් කියන කන්ට්‍රි එකේ මිනිස්සු 1000ක් මේ ක්ලික් කරොත් ඔයාට $22ක් හම්බ වෙනවා. 1000ක් ක්ලික් කරොත් විතරයි. 2000 ක්ලික් කරොත් $44ක් ගන්න. ඒක හොඳ ඉන්කම් එකක් මෙන් ගන්න පුළුවන්. ඔයාලට මම හිතනවා මේක ගැන තේරෙනවා කියලා. දැන් පොඩි දෙයක් අපේ ලින්ක් එක ක්ලික් කරන්න විතරයි ඒගොල්ලෝ. වෙන බලන්න මොකුත් ඕනේ ප්‍රොඩක්ට් ගන්න කිසිම දෙයක් නැහැ. ක්ලික් කරන්න විතරයි ඕක. අන්න ඉන්කම් ඕන විදිය. නේද? මේ වැඩයි කරන්න තියෙන්නේ. අපි ඉස්සෙල්ලා බලමු. අපි ඉස්සෙල්ලා බලමු මේ පේ අවුට් කොහොම කට්ටිය අරන් තියන්නේ කියලා. අපි කොහොම හරි වැඩිපුර අපි ටාගට් කරන්න ඕනේ මේ ග්‍රීන්ලන්ඩ් කියන කන්ට්‍රි එකේ මිනිස්සුන්ට තමයි අපි ෂෝට් කරන ලින්ක් එක ෂෙයා කරන්න අපි ටාගට් කරනවා. ඒක අපිට ලොකු ගාණක් හම්බෙන්නේ. බලමු මේක payment proof. මේ payment proof. මේ 8,014. ඊයේත් මේ විතර දාලා තියෙන PayPal එකට $16.23ක්. මම ඊයේ $32යි ගාණක්. ඊයේ $51යි ගාණට නේ. ගොඩක් කට්ටිය විඩ්‍රෝ කරන් තියෙනවා. PayPal එකෙන් තියෙනවා UPI, Payeer ගොඩක් කට්ටිය මේ විඩ්‍රෝ කරන් තියෙනවා. ඒනවනේ මේ විඩ්‍රෝ කරන හොඳ සයිට් එකක් මේ. සක්සස්ෆුල් නේ. හොඳ සයිට් එකක් වුණා තේරෙනවනේ. මේගොල්ලෝ විඩ්‍රෝ දීලා තියෙනවා. ඊයේ විඩ්‍රෝ තියෙනවා. ඊයේ 5:11ට විඩ්‍රෝ කරන් තියෙනවා. 3:40ට අරන් තියෙනවා. අයි 3:10ට අරන් තියෙනවා. ඔය කට්ටිය විඩ්‍රෝ කරන් තියෙනවා. බලමු මේ සයිට් එක දැන් මෙහෙම ගියාම අපි බලමු මේගොල්ලන්ගේ සපෝටර්ස්ලා කවුද කියලා. මේගොල්ලොත් වැඩ කරන කට්ටිය තමයි මේ ඉන්නේ. හොඳ කම්පැනිස් එකක් ඉන්නේ PayPal, Bitcoin, web money. දැන් ට්‍රාන්ස්ෆර් මේ අපිට ගන්න පුළුවන් මේවා. අපිට විඩ්‍රෝස් ගන්න පුළුවන්. මේගොල්ලොත් එක දැන්ට රෙජිස්ටර් යූසර්ස් ඉන්න මේ ගාන. ටෝටල් ක්ලික් තියෙනවා මේ ගාන. වෙනවනේ ගොඩක් තියෙනවා. මේ සයිට් එකක් කියලා අපිට අයිඩියක් ගන්න පුළුවන් මේ ටික බලුවා. අපි බලමු අපි ඉස්සල්ලාම මේක රෙජිස්ටර් වෙන්න. මේක රෙජිස්ටර් වෙන්න ඕගලන්ට මෙතන තියෙනවා රෙජිස්ටර් කියන තැනින් ඕගලන්ට කියලා මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. හරිද?
ඊට පස්සේ අපි බලමු මේ වැඩේ අපි කොහොමද කරන්නේ කියලා. අපි මේ වැඩේ කරන්නේ ඉස්සෙල්ලා අපි හොඳ ටොපික් එකක් හොයාගන්න. ඒ කියන්නේ දැන් අපි උදාහරණයක් ගත්තොත් දෙගොම අපි YouTube එකේ හොඳ ට්‍රෙන්ඩින් වීඩියෝ එකක් හොයලා අන්න ඒක ලින්ක් එක අපි ෂෙයා කරමු. එතකොට ඒක මිනිස්සු බලනවානේ. අන්න ඒක හොඳ ටොපික් එකක්. එහෙනම් අපි යන් YouTube එකට ඉස්සෙල්ලාම YouTube එකට. YouTube එක ගහලා බලමු. පොලිස් කාර්යාලයක් තියෙනවා දැන් අම්මා. අපි YouTube එකේ ගහලා බලමු weight loss කියලා. weight loss කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල හොඳට ට්‍රෙන්ඩින් වෙන කැටගරි එක. සාමාන්‍යයෙන් weight loss කියලා කරක් කරලා බලමුකෝ. අපිට නම් weight loss වීඩියෝ නේ. මේ වීඩියෝ එක බලන්න මිලියන 2.3ක් බලලා පුළුවන්. ඔය මේකට ඉස්සෙල්ලා. නම් එන්නේ අපි සාමාන්‍යයෙන් ළඟ එකක් ගමු. මේ වීඩියෝ අපි ඔන්න ෆිල්ටර් කරමු. අපිට ෆිල්ටර් කරගන්න පුළුවන් මෙතන ෆිල්ටර් ඔප්ෂන් එකකින් ගිහලා ඔන්න මෙතන ඒගොල්ලෝ දන්න ඇති ෆිල්ටර් කරන්න පුළුවන් ලාස්ට් තව අන්තිම පැයේ නැත්තම් දවසේ සතියේ මාසේ අවුරුද්දේ. ඒ ගමනේ මාසෙකට විතර මේ ෆිල්ටර් කරනවා. අන්තිම මාසේ. මාසේ මේ වීඩියෝ එක 346k views තියෙනවා. ගොඩක් වීඩියෝ. මේ වීඩියෝ එකට මේ වීඩියෝ එක ගිහලා Warning, the following video may be upsetting to those sensitive to talk about weight and those recovering or suffering from disordered eating. මේ වීඩියෝ ලින්ක් මෙන්න මේ ලින්ක් එක තමයි අපි මේකට දාලා ෂෝට් කරගන්න. එහෙනම් දාලා බලමු. මේක දැම්ම මේකට මේ ක්ලික් කරා. පොඩි හරි ඉතින් දාලා මෙතන අපිට ලින්ක් එක ෂෝට් කරලා යනවා. එතකොට ඊට පස්සේ අපි කරන්න ඕනේ දේ තමයි මේකේ Google එකට ගිහිල්ලා අපි දැන් මේ ලින්ක් එක ෂෙයා කරන්න එපේ. අපි ලින්ක් එක ෂෙයා කරන්න ඕනේ විදිය මම කියලා දෙන්නම්. අපි ලින්ක් එක ෂෙයා කරමු Google එකේ තියෙන ෆෝරම් කියලා දාපු. ඒ ෆෝරම් වලට මිනිස්සු ගොඩක් විසිට් කරනවා. අපි සාමාන්‍යයෙන් දැන් අපිට ඕනේ මේ කන්ට්‍රි එක අනුව අපිට දැන් මෙතන ඕනේ කන්ට්‍රි එක. ඒ කියන්නේ අපේ පේ අවුට් රේට් වැඩිම වෙන කන්ට්‍රි එකනේ අපි සාමාන්‍යයෙන් මේ ෂෙයා කරන්න ඕනේ. හරිද? අපි ඉස්සරහම නම් ග්‍රීන්ලන්ඩ් කියලා. අපි එනම් ග්‍රීන්ලන්ඩ් වලට අපි ගහමු weight loss forum weight loss forum Greenland කියලා අපි ගන්න. කියන්නේ අපි බලන්නේ Greenland country එකට අදාළ forum එකක් තමයි අපි මෙතන බලන්නේ. ඒකට අපිට හොඳට වෙක් එකක් ගන්න පුළුවන් ඒක අනුව. අන්න ඒක. හරිද? මේ රෙට් එක වලම පෙන්නනවා මේ Greenland වැඩිම රේට් එකක් ගන්න කිසි දෙයක්. අන්න ඒක. මෙන්න අපිට මෙතන එහෙම සර්ච් කරාම ඉන්නේ Greenland forum තමයි අපිට එන්නේ. අපි නම් මෙන්න forum එකට ගිහිල්ලා බලමු. අපි මේකට ගිහිල්ලා බලමු. මේ Greenland forum එක. මේක ඕගලන්ට තියෙන ගිහිල්ලා ඕගලන්ට රෙජිස්ටර් වෙලා ඊමේල් ඇඩ්‍රස් එක රෙජිස්ටර් වෙලා ඒක ලොග් වෙලා ඕගලන්ට තියෙන මේක ප්‍රශ්න කතා කරන්න. ප්‍රශ්න කියන්නේ සාමාන්‍යයෙන් දැන් ඔයා මේ වීඩියෝ දානවා නම් ඔයාට මේ වීඩියෝ එකට දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳම weight loss tips කියලා ඔයාලට සාමාන්‍යයෙන් පොඩි description එකක් හදන්න පුළුවන්. මෙමයි ඔයගේ බර අඩු කර ගැනීමට හොඳම weight loss product අපි හඳුන්වලා දෙනවා. හරි tips හඳුන්වලා දෙනවා. මොකක් හරි ඒ වගේ description එකක් දාලා ඔයාලට සාමාන්‍යයෙන් පොඩි note එකක් හදාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒ note එක මේගොල්ලෝන් ප්‍රශ්න වලට reply කරන්න. ප්‍රශ්න කියන්නේ ප්‍රශ්න හරි ඉස්සරහ ඕනේ දෙයක් ගැන කතා කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ගොඩක් use වෙනවා. මම තව forum එකක් පෙන්නන්න ඕන. ෆෝරම් ගොඩක් තියෙනවා. අපේ ඇති තරම් ෆෝරම් තියෙනවා Google එකේ. මේ ෆෝරම් වලින් ඔයත් ෆෝරම්. උදාහරණයක් වශයෙන් මම ප්‍රශ්නයක් පෙන්නන්නම්. මේක ඔපන් කරලා බලමු අපි. මේකෙන් සාමාන්‍යයෙන් මේ ෆෝරම් එකේ
දැන් මෙයා මේ අහලා තියෙන එකට මෙයාට views තියෙනවා 0.91 channel views තියෙනවා. ඒක ඔයා හිතන් ග්‍රීන්ලන්ඩ් country එකෙන් මේක traffic එක આવුත් කොච්චර income එකක් හොයලාද මෙතනින් කියලා. දැන් මේගොල්ලන් මේ views 8යි 9යි ඒක ගණන් තියෙනවා. ඒ කට්ටියට එක එක ගණන්. ඒක මම අහලා තියෙන දේ. දැන් අපි මේ ප්‍රශ්නේ නම් අපි ගිහිල්ලා බලමු. ඒ සිස්ටම් එකෙන් දාගෙන එක. මෙතන වුණත් ඔයාලා මේ රිප්ලයි කරන්න පුළුවන් ඔයාලා මෙතන. ඔයාලා මේ රිප්ලයි. ඉතින් ඔයාලා ලොග් වෙන්න ඕනේ. ලොග් වෙලා නැහැ. දැන් ලොග් වෙන්න බලන්න ලොග් වෙලා වැඩේ. තමයි ගොඩක් ඉස්සෙල්ලා තිබුණ ටයිම් එක. ඔතන. අපිට ගන්නනේ. අපිට මේ රිප්ලයි කරන්න පුළුවන්. ඒ වගේ මේ ප්‍රශ්න බලමු. මේ අහන්නේ එක එක weight loss ඒගොල්ලෝ ඒව ගැන තමයි මේ අහන්නේ. මේ weight loss ගැන කතා කරනවා මේගොල්ලෝ. දැන් මේ ප්‍රශ්නෙට ඔයාලට මම රිප්ලයි එකක් දෙන්න පුළුවන්. රිප්ලයි කරලා ඔයාලට රිප්ලයි කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි අපි එතකොට අපිට පුළුවන් link එක share කරන්න. හරිද? අපි දැන් හරිද? අපිට මේ වගේ මේක කරාම ඒක වල තේරෙන්නේ මේ ටොපික් එක දෙන්නේ. ඒකට වෙනකන් ටොපික් එක ගෙනවා. මේ ෆෝරම් කියන්නේ ශ්‍රී ලංකාවේ නම් ෆෝරම්ස් නෑ. ග්‍රීන්ලන්ඩ් US UK වගේ රටවල ගොඩක් ෆෝරම්ස් තියෙනවා. මේ ෆෝරම් වල අපි ගිහලා මේ රෙජිස්ටර් මේ සයින් වෙන්නේ. ඒකම කරන්නේ. සයින් නම් ඔයාලට ඇති වෙනකම් මේකේ ප්‍රශ්නට ඔයාලට ප්‍රශ්න අහන්න පුළුවන්. අනික කට්ටියට උත්තර දෙන්න පුළුවන්. මේ වගේ දේවල් තමයි ෆෝරම් කියන්නේ. කට්ටියත් එක්ක එක එක දේවල් කතා කරන්න දේවල්. ඒ කියන්නේ ඔයාලට දාන්න පුළුවන් ওই වීඩියෝ එකට හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා මෙහෙමයි මෙහෙම හොඳ වීඩියෝ එකක් තියෙනවා. මේ ඕගොල්ලන්ගේ බර අඩු කරගන්න හොඳ ප්‍රොඩක්ට් ටිකක් හරි හොඳ ටිප්ස් ටිකක් හරි මම කියනවා. ඊට පස්සේ වීඩියෝ ක්ලික් කරනකොට ඔය හිතන් දවසකට මිනිස්සු කීයක් එනවා කියලා. මේ ටික මිනිස්සු ක්ලික් කරනකොට කොච්චර ඉන්කම් එකක් අතන එනවද? අන්න ඒක තමයි මේකෙන් කියන්නේ. ඉන්න කරන ටිප්ස් එක. ටිප්ස් එක ඒ ලින්ක් එක අපි ෂෙයා කරන්න ඕනේ මේ වගේ ප්ලැට්ෆෝම් එකක. එතකොට මේ ප්ලැට්ෆෝම් එකට එන 100 හොඳ ප්‍රතිශතයක් මේ ක්ලික් කරලා යනවා. මේ ක්ලික් කරාම ඔයාට මෙතන ඉන්කම් එක ගන්නවා. දැන් ක්‍රීලන්ඩ් ලින්ක් ආවනම් ඔයාට මේ $20ක් ගන්නවා. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතන කියන්නේ. හිතන ඔයගොල්ලන්ට කියන්නේ හොඳට තේරුණා. තව ඒ වගේම සයිට් එකක් ඕනන්ට කියන්නම්. දැන් මේ සයිට් එක මේකත් ඒ වගේම සයිට් එක exe.io කියන සයිට් එක. මේකත් ඒ වගේ සයිට් එක. මේකෙත් මේ views ගන්න මෙතන පෙන්නනවා ඔයගොල්ලන්ට ඕන නම්. මේ වුණනම් අපිට තව බලන්න පුළුවන්. මේකේ වීඩියෝ ගන්න තින්නේ රෙජිස්ටර් වෙන්න ඕනේ. ගොඩක් ඉස්සෙල්ලා account එක. හරිද? මෙතන link එක paste කරලා ආරම මෙතනින් shorten කරන්න පුළුවන්. short කරන්න පුළුවන් link එක. හරිද? මෙයා short කරලා link එක නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මේ link එක තමයි. මේකෙන් short කරලා link එක. මේ link එක තමයි ඔයාලට මෙන්න forum එක ගිහිල්ලා register වෙලා share කරන්න තියෙන්නේ. ඔයාගේ description එකක් දාලා මොකක් හරි එකක් එක්ක ඔයාලට කියන්න තියෙන්නේ මේක ගැන මෙහෙ වටනා වීඩියෝ එකක් කියලා. ඒකෝට කට්ටිය මේ click කරනවා. click කරන හැම views එකක් ගන්න. click කරන views එකක් ගන්න. views එකක් ගන්න ඔයාලට income ගන්නවා. අන්න ඒ වගේ සරල පාත් එක තමයි මම කියලා දෙන්නේ. ඒ වගේ ලොකු වන්ට හරියට මේක වැඩ කරොත් හොඳ ගේමක් ගන්න පුළුවන්. දෙලුම කියන්නේ හරියට මේ site එකේ ඔයගොල්ලෝ හොඳ ටයිපින් එකක් තියෙන කට්ටියට නම් හරියට හොඳ ටයිපින් එක යූස් කරලා වැඩ කරොත් හොඳ ගේමක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට අද මම හොඳ ට්‍රික්ස් තියෙන වටිනා වීඩියෝ එකක් ගෙනාවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ලොකු දැනුමක් ගන්න නැති කියලා. මේ වීඩියෝ එක ගැන හිතන දේ ඔයගොල්ලෝ පහලින් කමෙන්ට් එකක් දාන්න. මට ඉස්සරහට ගෙන වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙනවා කියන්නේ. අපිට මේ වගේ වටිනා වීඩියෝස් රසක් ඉදිරියට ගෙන බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයගොල්ලෝ අපේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. ඒත් අපි වීඩියෝ දැම්මේ සැනින් ඔයගොල්ලන්ට අපේ වීඩියෝ බලා ගන්න පුළුවන්. තවද අපේ මේ Facebook follow account එක තියෙනවා. ඒකට ගිහිල්ලා අපේ එකේ ඉස්සරහට වීඩියෝස් ගේනවා. ඒක පිළිබඳව කොම් වීඩියෝස් ටික
දැනුම ලබා ගන්න පුළුවන්. දැනුම ලබන්න අපේ WhatsApp group එකේ තියෙනවා. ඒකට ඇවිල්ලා ඔයගලන්ට ඔන්ලයින් පිළිබඳ තියෙන ඕනින් ප්‍රශ්න සාකච්ඡා කරන්න අපි අවකාශ කරලා තියෙනවා. මේ ඔක්කොම අපි කරලා තින්නේ ඕගොල්ලෝ වෙනුවෙන් මේ ඕගොල්ලන් මේ තියෙන ආර්ථික තත්ත්වය මේ රට දුවන විදිහ අනුව ඕගොල්ලන්ට ඔන්ලයින් ඉන්කම් එකක් නැතුව ඉස්සරහට ගේම් ගා ගන්න අමාරුයි. අන්න ඒකින්ද අපි ෆ්‍රී ඕගොල්ලන්ට මේවා ඔක්කොම කියලා දීලා ඕගොල්ලන් හොඳ ඔන්ලයින් වලින් හොඳ ඉන්කම් එකක් ගන්න දැන දක්වා අරන් යන්න අපි මේ channel එකෙන් බලාපොරොත්තු වෙනවා. එහෙනම් ආයි දවසක් අපි මේ වටන වීඩියෝ එක හමු වෙනවා ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. good luck.